එයාට දැන් හොඳයිද? ඔව් ජුන්ජේ, ඔයා බය වුණාද? ඔව්. ඇත්තද? ඔව්. ඒ මොකද? මොකද මම ඔයා කවුද කියලා දන්නේ නෑ. පවුලේ කිසි කෙනෙක් මම අඳුරන්නෙත් නෑ. ඔයාට මොන හරි වුණා නම්. ඔව් ජුන්ජේ, මං ගැන දුක් වෙලා. අනික පාරේ යද්දි මෝඩියක් වගේ උඩ බලාගෙන ද යන්නේ. ඔයා මගේ අතින් අල්ලගත්තේ බය වුණ හින්දා නේද? මං මේ ඔයාට බනිනවා. පාර පනිද්දි පාර දෙපැත්ත බලන්න ඕනේ. එයාට ඔය විදිහට බනින්න ඔයා කවුද? ඔයානේ හිතක් පපුවක් නැතුව එයාව ගෙදරින් එළියට දාපු කෙනා. මොකද මං දිහා ඔය විදිහට බලන්නේ ආ? ඕ. ආ එහාට යනවා එහාට යනවා. දැන් කොහොමද ෂින්චන්? ඔයාට ගොඩක් තුවාලයිද? අපි හොඳටම බය වුණා දැනගත්තම. දැන් ඔය ඇති. මං කියපු දේ අරගෙන ආවද? ඔව් ඒක නම් අපි හදලා ගෙනාවා. ගොඩක් රිදෙනවද දන්නේ නෑ මෙයාට. ආ දැන් ඇති යන්න. මෙයාට කතා කරන්න හොඳ නෑ. තුවාල වුණා කියලා කිව්වේ කකුල්නේ? කතා කරන්නේ කටෙන්නේ. හොඳ නෑ කිව්වනේ. තේයෝ ඒක එහෙමද? හොඳ නෑ. ගිහින් වැඩක් බලා ගන්නවලා. විවේකයෙන් ඉන්න ඈ. යන්න යන්න යන්න.